ආයුබෝවන් දමියා SL අපේ YouTube නාලිකාව සමග සම්බන්ධ වෙන සියලු දෙනාට ඔයාට මං අද මේ වීඩියෝ එකෙන් ගෙනු ලබන්නේ ඔයාලා ඩයලොග් සැටලයිට් TV package එක මේ වගේ සල්ලි නැතුව ඩිස්කනෙක්ට් වෙලා තියෙනවා නම් නැවත කිසිම සත පහක් ගෙවන්න නැතුව ඇක්ටිව් කරගන්න පුළුවන් විදිහේ සුපිරි ක්‍රමයක් තමයි ගෙන එන්නේ. එම නිසා මේ වීඩියෝ එක කිසිම තරම් මග අරින්නේ නැතුව අවසන් වනතුරු නරඹන්න ඒ සෙටින් ටික හදාගන්න විදිය මං කියා දෙන්නම්. මේකට මේ වගේ රිමෝට් එකක් ඉතාම අත්‍යවශ්‍යයි. රිමෝට් එකක් නැතුව කරන්න බෑ. මේ ඩයලොග් සැටලයිට් රිමෝට් එක අත්‍යවශ්‍යයි මේ වගේ. එහෙමනම් කරන්නේ කොහොමද කියලා යමු. කෙළින්ම මේකේ මෙනු ගිහිල්ලා රිමෝට් එකේ මේ දකුණු පැත්තේ තියෙන අර දැති රෝග දෙයක් වගේ අන්නේ සිස්ටම් සෙටින් එකට යන්න. සිස්ටම් සෙටින් එක ක්ලික් කරන්න. ඒක ගියාම ඒක ක්ලික් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔහොම. මේකේ තියෙනවා ඇඩ්වාන්ස් සෙටින් කියලා එකක් තියෙනවා. ඔය මැද තියෙන ඇඩ්වාන්ස් සෙටින් කියලා අන්න ඒක ක්ලික් කරන්න. ඇඩ්වාන්ස් සෙටින් ක්ලික් කළාට පස්සේ ඒක ක්ලික් කරාට පස්සේ මේ එක ඕපන් වෙනවා. ඇඩ්වාන්ස් සෙටින් ක්ලික් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. මෙතන තමයි සෙටින් ටික හදන්න තියෙන්නේ. මේක පැහැදිලි නැත්නම් මට යටින් කමෙන්ට් එකක් දාන්න කොහොමද කරන්නේ කියලා මං ආයෙත් කියා දෙන්නම් ඒක. මේ වගේ එන්නේ මේ වගේ මේක සෙටින් ටිකක් පොඩි සෙටින් එකයි හදන්න තියෙන්නේ. පොඩි සෙටින් එකක් තමයි හදන්න තියෙන්නේ නේ. දැන් මං මේ කරන විදිහට ඔයාලා කරන්න මේ වෙනස් කරන්න නැතුව. මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වුණාම මේක යන රිමෝට් එකෙන් මේක උඩට පහළට ගන්න. ක්ලියර් කියලා තියෙනවා. ඒ සිස්ටම් එක තියෙනවා. ඒ සිස්ටම් එක තියෙනවා. අන්න ඒ වගේ කරන් තියෙන්නේ. මේ විදිහට කරන්න. තේරෙන්නේ නැති දෙයක් නම් යටින් කමෙන්ට් කරන්න.